Sri Lanka Morning Show. Ayubowan. ඔබ දේ දුන්න ආකාශයේ අන්දා තබා යන තෙක් විත් බලා එයසේ දෙන්න වෙයි මේ කුලේ සංගී හඹායේ මී කඳුලල සලා ඔබ දේ දුන්න ආකාශයේ සුළඟේ නලවා පෙරසේ එනවා ඔබ මා කලමා කිමදෝ යන්නේ නොරැඳී ගලා සුළඟේ නලවා පෙරසේ ඔබ මා කලමා කිමදෝ යන්නේ නොරැඳී ගලා ඔබ දේ දුන්න ආකාශයේ අන්දා තබා යන තෙක් විත් බලා එයසේ දෙන්න වෙයි මේ කුලේ සංගී හඹායේ මී කඳුලල් සලා ඔබ දේ දුන්න ගගනේ පියඹා කැදලී නොවඹා ඔබ ආගියදා සිත මා ඉන්නේ උමතු වෙලා ගගනේ පියඹා කැදලී නොවඹා ඔබ ආගියදා සිත මා ඉන්නේ උමතු වෙලා ඔබ දේ දුන්න ආකාශයේ අන්දා තබා යන තෙක් විත් බලා එයසේ දෙන්න වෙයි මේ කුලේ සංගී හඹායේ මී කඳුලල් සලා ඔබ දේ ඔබ මල් විලකී මායි මලකී සුවඳින් කැලකී යමු පීනන්න දියවැල් සලා ඔබ මල් විලකී මායි මලකී සුවඳින් කැලදී යමු පීනන්න දියවැල් සලා ඔබ දේ දුන්න ආකාශයේ අන්දා තබා යන තෙක් විත් බලා එයසේ දෙන්න වෙයි මේ කුලේ සංගී හඹායේ මී කඳුලල් සලා ඔබ දේ VOC proudly presents Christmas in July dinner dance 9th of July 2022 at Grand on Princess Mulgrave. Music by band Ebony. Special performance by Aubrey Junkier. For more details contact Bertie 0414 979 483, Frank 0414 979 401.
අයිබෝන් ශ්‍රී ලංකා මෝනිං ෂෝ වැඩසටහන මගින් අපි වරින් වර ඔබට විවිධාකාරයේ ප්‍රවීණයන් ඒ වගේම උගතුන් වියතුන් ගෙන්වලා විවිධ අදහස් සහ ජීවිතයට හරවත් දේවල් ඔබ වෙතට එකතු කරලා තියෙනවා. ඉතින් මේ පොසොන් මාසයේ අපි හිතුවා ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන ශ්‍රී ලාංකීය බෞද්ධ ලොව පුරා විසිරී සිටින සියලුම අයට ජීවිතයට වැදගත් හරවත් යමක් ලබා දෙන්නට. ඉතින් ඒ සඳහා අද අපේ ආරාධනය පරිදි මේ මැදිරියට වැඩම කරලා සිටිනවා ශ්‍රී ලංකාවේ ඊටාම ප්‍රවීණ ඒ වගේම ඊටාම ප්‍රසිද්ධියක් උසුලන ධර්ම කතිකයන් වහන්සේ නමක් වන පූජ්‍ය ගලිගමුවේ ඥානදීප ස්වාමින් වහන්සේ. මුලින්ම ස්වාමින් වහන්සේව මැදිරියට තෙරුවන් සරණයි කියලා පිළිගන්නවා. හොඳයි තෙරුවන් සරණයි. ස්වාමින් වහන්සේ අද අපි හිතුවේ මේ පොසොන් මාසයේ විශේෂම ඕස්ට්‍රේලියාවේ ජීවත් වන පිරිසට වැදගත් වන යමක් බෞද්ධාගම හරහා ඔවුන්ගේ ජීවිතයට වැදගත් වෙන යමක් ඔබ වහන්සේගෙන් දැනගන්නටයි. අපි හැමෝම මූලිකත්වය දෙන්නේ අපේ දරුවන්ට. මේ රටේ ජීවත් වෙන හැදෙන වැඩෙන පුංචි කාලේ ඉඳලා ඉපදුණු හෝ මේ රටේ හැදුණු වැඩෙන අපේ දරුවන්ට මේ බෞද්ධ පරිසරයට එහෙමත් නැත්නම් ඔවුන්ගේ ජීවිතය යහමඟට ගන්නට බුදුදහම තුලින් කොහොමද දෙමව්පියන්ට ඒ දරුවන්ව යොමු කරන්න පුළුවන් වෙන්නේ කියන දේ ගැන ඔබ වහන්සේගෙන් දැනගන්න අපි කැමතියි. ඔව් හැම දිනාටම තෙරුවන් සරණයි. ඇත්තෙම අපිට පේනවා ශ්‍රී ලාංකික පිරිස ගත්තාම මං හිතන්නේ ලෝකයේ ලංකාව ඇරුණුකොට වැඩිපුරම ඉන්න රටක් තමයි ඕස්ට්‍රේලියාව. ඉතින් ඒ ලංකාවේ පිරිස ලෝකේ කොහේ ජීවත් වුණත් අපි දන්නවා ඒ අයට දරුවෝ ලැබුණාට පස්සේ ඒ අයගේ ජීවිතේ තමයි දරුවෝ. සමහර අය ජීවත් වෙන්නේ ගොඩාක් දුක් විඳිනකොට අපි මේ දරුවෝ නිසා මේ හැමදේම කරන්නේ දරුවෝ නිසා. ඒ අයගේ අනාගතය හදන්න. එතකොට ඒ ඉලක්කය තුල තමයි බොහෝ දෙනෙක් ජීවිතේ බොහෝ දුක් ගැහැට විඳගෙන ජීවිතේ අරගෙන යන්නේ. ඒ තුල දැන් අපි දන්නවා මේ රටවල් වල වේවා ලෝකේ ගොඩක් රටවල් මම රටවල් ගණනාවක් රටවල් 40ක විතර මම වැඩම කළා ධර්ම දේශනා කරපු කෙනෙක්. එතකොට අපි දන්නවා ලෝකේ බොහෝ පිරිසක් ඒ රටවල් වල ගිහිල්ලා පන්සලක් හදාගන්නේ. ඒ අයගේ බොහෝ අරමුණ තමයි අපේ දරුවෝ වෙනුවෙන්. ඒ ළමයින්ට අපේ සංස්කෘතිය දෙන්න ඕනේ. ඒ ළමයින්ට ගුණධර්ම ටික කියලා දෙන්න ඕනේ. ළමයින් දැන් අපි ගොඩක් අය මේ රටවල් වලට ඇවිල්ලා යාලා සමහරලාට හිතන්න පුළුවන් අපිට මේ රටවල් වලට ආවට පස්සේ අපිට ලංකාවේ සංස්කෘතිය වැඩක් නෑ. අපි ඕස්ට්‍රේලියානු විදිහට ඉන්න ඕනේ. අපි මේ රටේ කල්චර් එකට හැදෙන්න ඕනේ කියලා. හැබැයි ඒ දරුවෝ ඇස් පනා පිට නොමග යනවනම් සමහර දෙමව්පියන්ව ගණන් ගන්න නැත්නම් දෙමව්පියන්ට නිකන් නම කියලා අර යාළුවන්ට වගේ කතා කරනවා නම් අන්න එහෙම වෙනකොට ඒ අයට මොකද්ද අපිට මේ උනේ අපිට වැරදුනා නේද කියලා සමහරලාට ආපස්සට හිතනවා. සමහරලාට ඒ වෙනකොට උන් ප්‍රමාද වැඩි වෙලා ඉවරයි. ඊට පස්සේ ජීවිතේ අඬනවා දුක් වෙනවා. අපි දන්නෝනේ අපි ගොඩක් රටවල් වලට ගියාම දෙමව්පියෝ ඇවිල්ලා අඬන හැටි දරුවෝ ගැන කියන හැටි. දරුවෝ නිසා අපි මේ රටට ආවේ ලංකාවේ මෙච්චර දේවල් තිබුණා. අපිට අපේ දරුවා හදාගන්න බැරි වුණා. නොමග ගියා. දැන් කියන දේ අහන්නේ. දැන් අපි දන්නවා අපි ලංකාවේ හැදෙනකොට අපේ දෙමව්පියෝ බොහෝ දෙනෙක් අපි හොඳට දෙමව්පියන්ගෙන් ගුටි කාපු අය. අපිට හොඳට ගහලා තියෙනවා අම්මලා අප්පච්චිලා. ඊට පස්සේ ඉස්කෝලවල ගුරුවරු අපිට හොඳට දඬුවම් දීලා අපි හැබැයි ඒවත් එක්ක අපේ පෞරුෂයක් කියන එකක් අපි දුක විඳින්න දන්නවා. දුකට මූණ දීලා තියෙනවා. අපි අඬලා තියෙනවා. ජීවිතේ ප්‍රශ්න වලට මූණ දීලා අභියෝගات එක්ක අපි ගමන් කරලා තියෙනවා. අපිට පේනවා මේ රට විතරක් නෙවෙයි ලෝකේ ගොඩක් මේ වගේ සංස්කෘති තියෙනකොට පොඩි කාලේ ඉඳන් දරුවෙකුට සැර දාන්නේ නැහැ. බනින්නේ නැහැ. ගුරුවරු උනත් එහෙම දඬුවමක් දෙන්නේ නැහැ. දෙමව්පියෝ උනත් එහෙම දරුවෙකුට හිංසාවක් කරන්න. හිංසා නෙමෙයි අදුගානේ වචනයකින්වත් සැරක් දාන්නේ නැහැ. ඒ නීතියනුත් අහන. නීතියනුත් අහන. එහෙම වෙනකොට ඒ දරුවා හැදෙන්නේ නිකන් අර රෝස මලක් වගේ හැදුනට පස්සේ ජීවිතේ ප්‍රශ්න, ගැටලු, අභියෝග එනකොට ඒවට මූණ දෙන්න පෞරුෂයක් නැහැ. බොහෝ වෙලාවට අපි දකිනවා ලංකාවේ අවුරුදු 20ක් 30ක් 35ක් ඉඳලා මේ රටවල් වලට ආපු දෙමව්පියෝ තුල හොඳ පෞරුෂවත් ගතියක් තියෙනවා. හැබැයි අපි දකිනවා ඒ අයගෙන් එන දරුවෝ සහ මේ රටවල් වල ගොඩාක් ඒ දරුවෝ මේ සංස්කෘතියත් එක්ක සමහරලාවට ඒ දරුවෝ ඉස්කෝල වලට ගියාට පස්සේ මේ රටේ සංස්කෘතියත් එක්ක ඒ යාළුවෝද මේ රටේ ජීවත් වෙන අය ඉන්නවා. නමුත් ගෙවල් වල දෙමව්පිය පුරුදු කරන්න හදනවා අනිත් පැත්ත. උන් ගැටෙනවා. ඒ ගැටීමත් එක්ක වෙන්න පුළුවන් සමහර අය දැන් අපි ගොඩක් ඒ දරුවෝ අපි ළඟට ඇවිල්ලා කතා කරනවා අපි රටවල් වල ගිහිල්ලා දකිනවා අර අයි කන්ටැක්ට් එකක් නැන්නේ. මූණ දිහා බලලා කතා කරන්නේ. සමහරවල් වචනයක් දෙයක් කතා කරලා ගෙදර ගිහිල්ලා ඔයාලි හැංගෙනවා මුල්ලක් අරගෙන පොත් කියෝන එක හොඳයි. හැබැයි බොහෝ වෙලාවට තනි වෙලා හුදකලා වෙලා ජීවත් වෙනවා. ඒ අතර ගොඩාක් එන මානසික ප්‍රශ්න දරා ගන්න බෑ.
අපි සාමාන්‍ය ගත්තහම මෙහි විතරක් නෙවෙයි ලෝකේ ගොඩක් රටවල් වල ඒ වගේ වුණාම එන ප්‍රශ්න ඉදිරියේ සියදිවි හානි කරගන්න ඒවා ඒ වගේ යම් ප්‍රවණතාවයකට දරුවෝ ලක් වෙන මානසික බෙහෙත් බොනවා ගොඩක් අය. ඉතින් ඒ නිසා මේ පන්සල් එක්ක ගොඩනැගෙන අපි දන්නවා හැම පන්සලකම ඒ දරුවන්ට අපේ අධ්‍යාපනය අපේ සංස්කෘතිය ඊළඟට යම් යම් ක්‍රියාකාරකම් වලට දරුවෝ යොමු කරන්න ඕනේ. ළමයි එකට දැමසක් වැඩසටහන් කූඩු හදන ඒවා අවුරුදු උත්සව ඒවා ඒ ළමයි එක්ක යම්කිසි තරඟකාරීත්වයක් ළමයි තරඟවලට දාලා ඒ අන්න එතකොට තමයි මේ දරුවන්ට මේ පෞරුෂයක් එකට වැඩ කරන ඒවා පරාජය මොකද ජීවිතේ හැමදාම දිනන්නේ නැන්නේ. එහෙමයි. ජීවිතේ අපි පරදිනවා. අපිට හැමදාම ලාභ ලැබෙන්නේ අලාභ ලැබෙනවා. හැමදාම සැපම ලැබෙන්නේ ජීවිතේ දුක විඳින්න වෙනවා. හැමදාම අපිට දෙමව්පියෝ යාළු මිත්‍රයෝ හැමදාම නැහැ. ඒ අය නැති වෙනවා. එතකොට අර අටලෝ දහම ඉදිරියේ අකම්පිත වෙන මනසක්. දැන් අපි ධර්මයේ කියලා දෙන්නේ ඕකනේ. ලාභ සැප දුක යසායස නිന്ദා ප්‍රශංසා. එතකොට මේවා පුංචි කාලේ ඉඳන් අර දරුවෙකුට මෙන්න මේක තමයි ජීවිතේ. අපිට මේක විඳින්න සිද්ධ වෙනවා. අන්න ඒවත් එක්ක හැදෙනකොට ඒ දරුවා පොතපත කියවලා ආගමික පොතපත වලින් වේවා දහම් පාසලක වේවා පන්සලකින් වේවා ඒ ළමයින්ගේ මනස ධර්මානුකූලව ජීවිතේ හොඳ නරක කුසල් අකුසල් ඇත්තටම අපි ආගමක් තුල ධර්මයක් තුල දරුවෙකුට උගන්වන්නේ යහපත පන්සිල් ගැන කුසල් අකුසල් ගැන. ඉතින් ඒ ටික කියලා දුන්නාට පස්සේ ඒ දරුවා යම් ධර්මානුකූල ක්‍රමවේදයක අපි මේ රටවල් වල වුණත් අපි දැකලා තියෙනවා සමහර දෙමව්පියෝ හරිය ආඩම්බරෙන් අපි එක්ක ඇවිල්ලා කියනවා. අනේ අපේ දරුවා මේ ඕස්ට්‍රේලියාවේ හැදුනත් මෙහෙම හිටියත් උදේ බුදුන් අදිනවා දෙමව්පියෝ එක්ක අම්මා තාත්තට වැඳලා ඉස්කෝලේ යනවා නිදා ගන්න යනකොට ඇවිල්ලා අම්මා තාත්තට වඳිනවා වැඩිහිටි ලොකු ළමයි වුණත්. එතකොට ඒ අය ගොඩක් සතුටු වෙනවා අපි මේ ඕස්ට්‍රේලියාවේ ඉඳලා අපේ දරුවෝ අපි ඒ විදිහට ಗುಣධර්ම ඇතුව හදාගත්තා කියලා නොමග ගියේ නැහැ කියලා. ඒ නිසා එසේ නොවෙන්න නම් දෙමව්පියන්ගේ වගකීම තමයි පුංචි කාලේ ඉඳන් මොකද ටිකක් ලොකු වුණාට පස්සේ ගන්න අමාරුයි. මොකද මේ රටේ හැදෙන දරුවෙක්. ඒ නිසා පොඩි කාලේ ඉඳන් ඒ ළමයින්ව ගෙදර එකට බුදුන් අඳින්න, පන්සල් වලට යොමු කරන්න, ස්වාමීන් වහන්සේලාගේ ඇසුරට යොමු කරන්න. අපි දකින්න දැන් මෙල්බර්න් නගරේ ගත්තත්, මේ ඕස්ට්‍රේලියාවේ ගොඩාක් නගරවල ගත්තත් විහාරස්ථාන කීපයක් තියෙනවා. ඒවැ ගොඩක් ආගමික වැඩසටහන් සිංහල භාෂා වැඩසටහන් සංස්කෘතික පාසැල් ඊළඟට ආගමික වෙසක් පොසොන් නැසල වේවා යම්කිසි සංස්කෘතික අංග ඒවත් එක්ක හොඳ වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒවට දරුවෝ යොමු කරලා දෙමව්පියොත් ඒවට සම්බන්ධ වෙලා ආගමික පරිසරයක දරුවා හදාගත්තට පස්සේ මං හිතන්නේ පස්සේ පසුතැවෙන්න අඩන්න වෙන්නේ නැහැ. ඔව්. ඉතින් ඇත්තටම ඔබ වහන්සේ ලබා දුන්නේ ඊටාම වටිනා කාලෝචිත තොරතුරු සම්භාරයක්. මොකද විශේෂයෙන්ම මේ රටේ ජීවත් වෙන දෙමව්පියන්ට තමන්ගේ දරුවන්ව මේ කාර්යබහුල ජීවිතෙත් එක්ක බුදුදහමට අනුව කොහොමද යහපත් මාර්ගයට ගන්නේ කියන දේ අපට ඔබ වහන්සේ විසින් වදාලා බොහොම පිං ඔබ වහන්සේට අපිත් එක්ක මේ තොරතුරු බෙදා හදාගත්තට නැවත වාරයක් ශ්‍රී ලංකා මෝනිං ෂෝ වැඩසටහනකින් මේ වගේම හරවත් වැඩසටහනක් ඔස්සේ ඔබ වහන්සේව මුණ ගැහෙන්න අපි බලාපොරොත්තු වෙනවා. Abacus Solar, latest and reliable solar systems, world best panels and inverters, price beat guaranteed, supervised system installation, excellent after sales service. Call 1300 852 843. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates. With our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions. The science of life, traditionally known as the Ayurveda. Consultations, diagnosis and treatments are done by fully qualified Ayurvedic practitioner Dr. Sam Dasanai. Sahandro Ayurvedic Centre, best wellness experience. News Weekly is brought to you by Esden, the horse specialist. Esden Plastics Private Limited, 525 to 527 Hammond Road, Dandenong South.
ආයුබෝවන් සතියේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශ සමගින් මම තුෂාර ප්‍රනාන්දු. මුලින්ම අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙතට. 21 වන සංශෝධනය පිළිබඳව පක්ෂ නායකයින් අතර එකඟතාවයක්. පොහොට්ටුවේ පිරිස අතරමඟදී නැගිට යයි. 21 වන සංශෝධන කෙටුම්පතට ස්වාධීන පක්ෂ එකමුතුවෙන් යෝජනාවලියක්. විදේශ රැකියා සඳහා යන පිරිස 100%කින් ඉහළට. චොක්ලට්, ඇපල්, දොඩම්, චීස් ඇතුළු ආනයනික භාණ්ඩ රැසක මිල ඉහළට. විසියෙක් වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පතෙන් සිදුවන්නේ ජනපතිගේ බලතල අගමැතිට පැවරීමක් පමණක් බව නීතිඥ ආචාර්ය ප්‍රතිභා මහනාම පවසනවා. මෙම ව්‍යවස්ථා කෙටුම්පත වෙනුවට 2015-2019 කාලය තුල සකස් කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත ඉදිරිපත් කිරීමට අවස්ථාව තිබූ බවයි ඔහු සඳහන් කළේ. රටට ඇත්තටම මේ වෙලාවේ අවශ්‍යද මෙවැනි ව්‍යවස්ථා සංශෝධනය? මීට වඩා අපිට බැරිද කතා කරන්න සියලු දෙනාම එක්කව වෙලා තරුණයෝ කියනවා වගේ යම්කිසි අලුතෙන් ගෙනෙන්න පුළුවන්. පැලස්තර නොදා 21යි 22යි ඒ වගේ ඉන්න පුළුවන්. ඒ නිසා මෙතනදී මේ 21කට ජනමත විචාරණයක් මේ තියෙන විදිහට යන්න අවශ්‍ය නැහැ. හේතුව තමයි තැන් වල වෙනස් කරලා තියෙනවා ජනාධිපතිතුමා විසින් අගමැතිතුමාගේ එකඟතාවය විමසා තමයි සියලුම දේවල් කරන්න ඕනේ කියන්නේ. එතකොට ඇත්තටම මේකේ අවශ්‍ය දේවල් නැහැ. දැන් සමගි ජන බලවේගය ඉදිරිපත් කරලා තියෙනවා ඒගොල්ලෝ කියනවා 25 ඉන්න ඕනේ කැබිනට් එකේ. මං කියනවා 25 නෙවෙයි 12ක් ඇති. ඊට පස්සේ සමගි ජන බලවේගයේ තියෙන එකේ කියනවා ඒගොල්ලන් ඉන්නවා රාජ්‍ය නොනැමැතුරු කැබිනට් නොනැමැතුරු එහෙම ඉන්නත් පුළුවන් 25ක් විතර වගේ ප්‍රමාණයක්. නේ ලංකාවට 12ක් ඇති ඇත්තට. දැන් අපි මේ කරන්නේ නැවත මේ පෝෂණයක් කරන්න යන්නේ. ජනතා මත මුදල් එකතු කරලා. ඒකල කතා කරන්නේ. දැන් ජනාධිපති ධූරය අපි හිතමු හිස් කරන්න ඕනේ කියලා. දැන් මෙතනදී ඒක වෙන්නේ නැහැ නේ. 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත සම්බන්ධයෙන් විජේදාස රාජපක්ෂ මහතා අදහස් පළ කළා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කියන සන්ධානයේ නියෝජනය කරන ඒ සෑම පක්ෂයකින්ම වගේ සමාජිකයන් සහභාගී වුණා. සාකච්ඡා කළා. ඒගොල්ලන්ගේ අදහසුත් අපිට ලබා දුන්නා. එතකොට අපි දැක්ක කරස්මාරාමේවරයා සතියක කාලයක් ඉන්නෝයි කියලා. ඔය සමහර අයගේ මතයක් තිබුණා මේ හැකිතාක් ඉක්මනට ගෙනෙන්න ඕන රටේ තියෙන තත්ත්වය සලකලා බලලා. සමහර മന്ത്രിවරුන්ගේ මතයක් තිබුණා මේ තවදුරටත් ගැඹුරින් අධ්‍යයනය කරලා කාලයක් ගන්න ඕන කියලා. මේ සියලු කරුණු මම කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරාට පස්සේ අමාත්‍ය මණ්ඩලය පිළිබඳව තීරණයක් ගනිමි. අග්‍රාමාත්‍යවරයා ජාතික ආරක්ෂක සභාවේ සමාජිකයෙකු විය යුතු බවත් ජනාධිපතිවරයාට අමාත්‍යාංශය ලෙස දැරිය හැක්කේ ආරක්ෂක අමාත්‍යාංශය පමණක් වන බවත් 21 වන ව්‍යවස්ථා සංශෝධනයට ඇතුළත් විය යුතු බව ස්වාධීන පක්ෂ එකතුව යෝජනා කර තිබෙනවා. 21 වන ව්‍යවස්ථා සංශෝධනයට ඇතුළත් විය යුතු ප්‍රධාන යෝජනා 7කින් සමන්විත යෝජනාවලියක් ස්වාධීන පක්ෂ එකතුව විසින් අගමැතිවරයා සහ අධිකරණ ඇමතිවරයා වෙත ජූනි මාස 1 වෙනිදා ඉදිරිපත් කරනු ලැබුවා. ඕනෑම ආණ්ඩුවක් සමග ශ්‍රී ලංකා ආණ්ඩුව අත්සන් කරන කිවිසුම් අත්සන් තැබීමට පෙර පාර්ලිමේන්තුවේ අනුමැතිය සඳහා යොමු කළ යුතු බවද මෙම යෝජනාවල සඳහන් වෙනවා. ජනාධිපතිවරයාට අමාත්‍ය ධූර දැරීමට අයිතිය ලබා දිය යුතුද නැද්ද? සමහර අයගේ මතය අනුව ආරක්ෂක අමාත්‍යාංශයේ පමණක් දැරීම සුදුසුද කියන කාරණේ. තුන්වෙනි කාරණය තමයි ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු නියෝජ්‍ය ඇමතිවරු පත් කිරීමේදී සහ අස් කිරීමේදී උන්ගේ විෂයන් තීරණය කිරීමේදී ජනාධිපතිවරයා අග්‍රාමාත්‍යවරයාගේ උපදෙස් මත කටයුතු කළ යුතුද නැතහොත් අග්‍රාමාත්‍යවරයාගෙන් අදහස් විමසීමකින් පසුව පමණක් මේ කටයුතු කර යුතුද කියන කාරණය. ඒ හැරෙන්නට එහෙම ගැඹුරු කියන්නේ සංවාදයක් අනිකුත් කරුණු සම්බන්ධව මතුවලා නැහැ.
මෙම වසර අවසානය වන විට ප්‍රමාණවත් පොහොර නොලැබුණහොත් දැඩි ආහාර අර්බුදයකට මුහුණ දීමට සිදුවිය හැකි බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එසේ සිදුවහොත් ශ්‍රී ලාංකීය ජනතාවට දෛනිකව ලබා ගන්නා ආහාර වේල් 3 දෙකකට අඩු කිරීමට සිදුවිය හැකි බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙම අදහස් පළ කළේ නිර්මාණාත්මක වෘත්තීය වේදීන්ගේ සංගමය සහ රකිමු ජයතු ලංකා සංවිධානය කොළඹ පැවැත් වූ සමුළුවකට එක්වෙමින්. එහිදී අදහස් දැක්වූ අග්‍රාමාත්‍යවරයා පැවසුවේ මූල්‍ය ප්‍රතිපත්ති සම්බන්ධයෙන් මහ බැංකුවට ස්වාධීන තීරණ ගැනීමට අවස්ථාව ලබා දී ඇති බවයි. වර්තමානයේ මහ බැංකුවේ තීරණවලට තමා මැදිහත් නොවන බවද අග්‍රාමාත්‍යවරයා එහිදී සඳහන් කළා. මහ බැංකුව ගෙන ඇති තීරණ සම්බන්ධයෙන් ඇතැම් පාර්ශව ප්‍රසාදය පළ කළද තවත් පාර්ශව අප්‍රසාදය පළ කර ඇති බව අග්‍රාමාත්‍යවරයා වැඩිදුරටත් පෙන්වා දුන්නා. මහ බැංකුව හරහා සිදු කරන ගනුදෙනු මත පමණක් භාණ්ඩ ආනයනය කළ යුතු බවට මහ බැංකුව විසින් පනවනු ලැබූ රෙගුලාසි හේතුවෙන් ඇතැම් ආනයනකරුවන්ගේ අප්‍රසාදය පළ වී ඇති බවද අග්‍රාමාත්‍යවරයා එහිදී සඳහන් කළා. මේ අතර යුක්‍රේන රුසියා යුද්ධය නිසා ශ්‍රී ලංකාවේ ආර්ථික අර්බුදය තවත් උග්‍ර විය හැකි අතර ලාංකිකයන් බොහෝ දෙනෙකුට දිනකට ආහාර වේල් 2කින් පිරිමසා ගැනීමට සිදුවනු ඇතැයි අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. And there's going to be a shortage of food. Already countries are banning the export of food. That's the second one you have that you are facing. So what is going to happen? No, we are not going to add the Ukraine crisis to the Sri Lanka crisis. That is not the impact. The impact is going to be the Sri Lankan crisis multiplied by the Ukraine crisis. So this is only the beginning. And just for the shortage of dollars and rupees, we have already shaken the political system. I came today from a meeting of the political party leaders in Parliament, and they've arrived at a consensus on how the new amendment should be brought in, and ensure amendment that will avoid any provision which will require referendum. But will that do? As this crisis gets worse, there are going to be many countries affected by the Ukraine crisis. Some say 40, some say 70. But we are unique. They are only getting affected until the Ukraine crisis took place, and the impact came, their economies were normal. ලබන 15 වනදා වන විට ශ්‍රී ලංකාවේ යලකන්නයට අවශ්‍ය පොහොර ලැබෙනු ඇතැයි අපේක්ෂා කරන බවත් එසේ නොලැබුණහොත් ගැටලුවක් මතුවෙනු ඇති බවත් කෘෂිකාර්මික අමාත්‍යාංශයේ ලේකම් රෝහණ පුෂ්පකුමාර මහතා පවසනවා. ඔහු කියා සිටියේ සාමාන්‍යයෙන් යලකන්නේ අස්වැද්දීම් අවසන්ව ඇති බවයි. මේ අතර යලකන්නය සඳහා අවශ්‍ය පොහොර කඩිනමින් ලබා දීමට ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි එකඟතාව පළ කර තිබෙනවා. ඒ අනුව අදාළ පොහොර තොගය ශ්‍රී ලංකාවට ලැබී දින 20ක් ඇතුළත බෙදා හැරීමටයි සැලසුම් කර ඇත්තේ. මෙහිදී අනාවරණය වී ඇත්තේ වාරිමාර්ග දෙපාර්තමේන්තුව හා මහවැලි අධිකාරිය යටතේ ජලය සැපෙන ඉඩම් වලින් මේ වන විට කන්‍ය වෙනුවෙන් වපුරා ඇත්තේ 50% පමණක් බවයි. මෙම වසරේ මුල් මාස 5ක කාලය තුල පුද්ගලයන් 2,88,645 දෙනෙකු විදෙස් ගමන් බලපත්‍ර සකස් කරගෙන ඇතැයි ආගමන විගමන දෙපාර්තමේන්තුවේ මාධ්‍ය ප්‍රකාශිකා නියෝජ්‍ය ආගමන විගමන පාලක පියුමි බණ්ඩාර මහත්මිය ප්‍රකාශ කළා. පසුගිය 2021 වසර තුලදීම නිකුත් කර ඇත්තේ විදෙස් ගමන් බලපත්‍ර 3,82,506ක් පමණක් බවත් මාධ්‍ය ප්‍රකාශක පියුමි බණ්ඩාර මහත්මිය සඳහන් කළා. රට තුළ පවතින ආර්ථික අර්බුදය හමුවේ බොහෝ පිරිසක් විදෙස්ගත රැකියා සඳහා යොමුව තිබෙන බවත් මේ හේතුවෙන් වැඩි පිරිසක් ගුවන් ගමන් බලපත්‍ර සකස් කර ගැනීමට යොමුව තිබෙනවා. ආනයනික භාණ්ඩ කීපයක් සඳහා පනවා තිබූ විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද මුදල් අමාත්‍යාංශය විසින් සැලකිය යුතු ලෙස ඉහළ නංවා තිබෙනවා. ඒ අනුව ආනයනික යෝගට්, බටර් සහ කිරි යොදා නිෂ්පාදනය කරන තැවරුම් රසකාරක ආහාර සඳහා වන විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද රුපියල් 1000 සිට රුපියල් 2000 දක්වා ඉහළ දමා තිබෙනවා. ඇපල් කිලෝග්‍රෑමයක් සඳහා වන විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද රුපියල් 600ක් ලෙසයි දැක්වෙන්නේ.
මුදල් අමාත්‍යවරයා වශයෙන් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ විශේෂ පතයට යටත්ව මෙම බදු මුදල් සංශෝධනය කර තිබෙනවා. මේ අතර අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ වර්ග 369ක් ආනයනය කිරීම සඳහා පනවා තිබූ සීමාවන් ලිහිල් කර තිබෙනවා. දෙහිවල සත්වෝද්‍යානයේදී මීට තෙමසකට පෙර උපන් බෙන්ගාල ව්‍යාඝ්‍ර පැටවුන් තිදෙනා මහජනතාවට දැක බලා ගැනීම සඳහා අවස්ථාව පසුගියදා උදා වුණා. චීන සත්වෝද්‍යානයේ සිට 2019 වසරේදී දෙහිවල සත්වෝද්‍යානයට ගෙනා රොබින් නැමැති බෙන්ගාල ව්‍යාඝ්‍රයාට සහ කෙල්ල නැමැති ව්‍යාඝ්‍ර දේනුවට දාව මෙම පැටවුන් උපත ලබා ඇත්තේ ඉකුත් මාර්තු 5 වෙනිදායි. මෙම තිදෙනා පිරිමි පැටවුන්. මෙම පැටවුන් තිදෙනාම නිරෝගී සුවයෙන් පසුවන බවත් ඔවුන් දිනපතා යම් වේලාවක් මහජනතාවට දැක බලා ගැනීම සඳහා අවස්ථාව ලබා දෙන බවත් සත්වෝද්‍යාන අධ්‍යක්ෂ ජෙනරාල් තිලක් ප්‍රේමකාන්ත මහතා පැවසුවා. 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර තිබෙනවා. නමුත් ඊට අනුමැතිය ලබා නැති අතර දේශපාලන පක්ෂ හා සංවිධාන විසින් ඉදිරිපත් කර ඇති සංශෝධන ඇතුළත් කර මීළඟ කැබිනට් හමුවට ඉදිරිපත් කරන ලෙසද යෝජනාවේ සඳහන් වෙනවා. වැඩියෙන්ම කතා වුණේ ජනාධිපතිතුමාගේ බලතල ඉවත් කිරීම සහ ජනාධිපති ධූරය සම්බන්ධව තියෙන ගැටලු සහ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවත් එක්ක යම් මේකේ ගැටීමක් ඇති වෙනවාද සහ අනිත් පැත්තෙන් මේ බලය අතහැරියාම ජනාධිපතිතුමා යම් ප්‍රමාණයකට ඒක රටේ වෙනත් පළාත් ආණ්ඩු 9ක් ඇති වෙන්න හේතු වෙනවද නැත්නම් ෆෙඩරල් ක්‍රමයකට ඇති වෙනවද වගේ කාරණා. විතුරුස්භාවය කියන කාරණාව එක ප්‍රශ්නයක් විතරයි අහුවේ. අනිත් කාරණා තමයි වැඩිම මෙහුම් ගන්න. මේ සමගින් අද නියමිත සතියේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමවට පත් වෙනවා. මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය නැවත නැරඹීමට ශ්‍රී ලංකා මෝර්නිං ෂෝ YouTube channel වෙතට යොමු වන්න. ඔබ සැමට සුවදායි සතියක්. ආයුබෝවන්. Abacus Solar, latest and reliable solar systems, world best panels and inverters, price beat guarantee, supervised system installation, excellent after sales service. Call 1300 852 843. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates. With our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions. The science of life, traditionally known as the Ayurveda. Consultations, diagnosis and treatments are done by fully qualified Ayurvedic practitioner Dr. Sam Dasanai. Sahandro Ayurvedic Center, best wellness experience. We bring you a special segment to promote Sri Lanka. A special thank you to Sandra and Estrid Jackson for providing us with this segment. Famed as the jewel of the Orient, Ceylon is a tropical island of unusual beauty, located at the southernmost tip of India. It was known to the ancient Greeks and Romans who named it Taprobane. But since independence in 1948, it is called Sri Lanka, the resplendent land. Legend tells us that when God expelled Adam from the Garden of Eden, he placed him upon these heights, a merciful gesture because they represent so closely the Garden of Eden. This is where Buddha is said to have rested, leaving an impression of his footprint on a mountain top over 2,300 years ago. Today, the economy of Ceylon is bound closely to this green landscape,
where thousands of acres of tea have been planted. And it is here that 500 million pounds of leaves are picked each year for the teapots of the world. Located in the center of the island, this area might be described as the heart of Sri Lanka, where because of its battlements of mountains, it retains its old customs and superstitions. For centuries, the hill people lived independent lives, insulated from the Portuguese, Dutch and British invaders who occupied the lowlands. At the foot of the hills, a rich reward awaits the prospector, for deep down in the soil, mixed with the mud and clay, lie gems. Sapphires, rubies, amethysts, topaz and zircons are there for the picking. The methods for mining gems have remained unchanged throughout the centuries. A shaft is sunk into the ground by sheer manpower, and each load of soil is laboriously shifted by hand. These are not pleasant conditions to work under, for added to the mud and water is the ever-present tropic heat, but the rewards could be great. As the soil is removed from the shaft, it is heaped in a mound. This is only a halfway process, for when sufficient material has been excavated, it has to be returned to the shaft again, basket by basket, to be washed and examined. Almost anyone can become a gem miner, for all that is required, apart from a capacity for hard work, is a license to dig, and they are not difficult to obtain. Everyone prays that today will be the day that something valuable will be found. It is at this stage that an expert's eye is required to pick out real gems from worthless stones. This tiny stone might be valuable, but the entire day's work may only yield 3 or 4 gems, and even then their true value will not be known until they have been cut and polished. Hi, today we have something very simple, chicken scallopini with some nice tomato and coriander salsa. So let's go through the ingredients. Okay, I have some chicken which is thigh, nicely sliced small, and then you have tomato diced already, breadcrumb, eggs, turmeric, salt, pepper, mustard, coriander, sesame roasted, and fine chopped red capsicum. So this is not too hard. There's so many ways of making scallopini, which is the crumbed little chicken cooked in shallow fry. I make it simple for you, so it's easier for you to do it at home. What I do normally, I put all my chicken into a bowl like this. There are so many ways, like I said before. I'm going to add some salt. There you go. Enough salt. And pepper. And mix together nicely. And next I want to add where's my egg? Here you go. Egg, just one egg, enough for this much. There you go. Very simple, that's it. Now I'm going to mix all that together. So like, it's very simple. So now I'm going to add my ingredients, which is a bit of mustard goes in, and turmeric. So when you got turmeric, you try to use a glove in your hand. That way your fingers are not going to get yellow in color. Now I have a pair of gloves, so here you go. I have no worries to mix this nicely without any fear of getting my fingers yellow in color. Turmeric
nicely. I have my chicken one side and then the crumb, then another plate. So that made, so you put your chicken first here with one hand, and then next hand you use to crumb this like that. So this hand is dry, as you can see. There you go. That's all you need to do. So these are the dishes that you can cook with your children. You know, you don't have to do all the work. So get them involved. This is nice dishes, you know. So you just get the kids to play with it. You know, this is kind of like, you know, so their small hands can do all this beautifully. You only have to show one. So once you crumb the chicken, you better keep it maybe about 10-15 minutes to settle the crumb. So now it's already been there about 10-15 minutes. So now I'm going to start frying. So my has to be thick bottom and shallow fry, not too much oil. So I just put like this. There you go. Very simple process. You know, this is not too hard for anybody to do at home, but it is different than having always the same way chicken. A little bit extra little work, it goes a long way. Takes no time to cook because it's very thin, sliced very thin. Look at that. So to make sure you don't cook this long time, because chicken will get dry and it's get rubbery. So only a few minutes one side, all done. You see? Now it's golden color, golden brown, beautiful. Look, it's just time to take them out. There you go. See? It's very easy. So while my chicken is resting, it's still very hot, so I'm going to fix up my salsa. This takes no time because I have all the ingredients ready with me. So here we go. I got my tomatoes. Goes in. Oh, I'm going to put all tomatoes and some crushed pepper. There you go. Crushed pepper. My fine diced capsicums. You might say, why you don't put green capsicum? No, I like it like this because it gives that beautiful different colors, tomato and capsicum colors. They are not hot, and I need to put tiny bit of turmeric, not too much, and my sesame, a little bit of sesame, see? And the coriander. So I don't want to chop coriander, but I'm going to separate the leaves like this, so it's going to be nice and green color, still have the flavors, not bruised. So here you go. Here you go. There you go. All the coriander goes in. Has that really fresh flavor still, because it's not bruised. So when you're eating, it'll pop out in your mouth. There you go. A little bit of salt. And you can do olive oil, or you can put coconut oil, whichever you like. Okay. And then my lime. This is where the secret is. Just lime at the end, bang, like that. So it gets beautiful, beautiful taste coming out. It's nice tomato salsa. And now I add my salsa. So I like to put the salsa like this and send it straight away, so it doesn't get too cold inside. Look at that. So it goes all over. There you go. See, when you put, it goes all over like that. So how simple is that? It's not too hard, you know. It's most important part. What you have to do is you need to have that ingredient ready. The key to the whole these dishes, you need to have the ingredients ready. See, I gotta put now one more here. All these nice colors.
blend around, and a little bit of juice goes around like this. Look at that. So you cannot see it's a hot dish. It's beautifully refreshing, nice and crispy. So that's all for the day. We see you again with a new recipe next week. Bye for now. Abacus Solar, latest and reliable solar systems, world best panels and inverters, price beat guarantee, supervised system installation, excellent after sales service. Call 1300 852 843. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates. With our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions. The science of life, traditionally known as the Ayurveda. Consultations, diagnosis and treatments are done by fully qualified Ayurvedic practitioner Dr. Sam Dasanai. Sahandro Ayurvedic Center, best wellness experience. නිරන්තරයෙන්ම මුහුණේ රැඳුණු සිනහවත් දෑතේ රැඳුණු කැමරාවත් දිසා ඔහු වඩ වඩාත් කඩවසම් බවක් පෙන්නුම් කරනවා. මුලින්ම ජාතික රූපවාහිනියෙන් තම වෘත්තිය ආරම්භ කර මොහු දැන් ලෝකය පුරා තම වෘත්තිය වෙනුවෙන් සැරිසරන අවස්ථාවක අපේ ආරාධනය පිළි අරගෙන සුහද පිළිසඳකට එකතු වෙනවා. මේ සාගර ලක්මාල් දිමෙල්. ආයිබෝන් සාගර. ආයිබෝන්. බොහොම සතුටුයි සාගර. ඉතින් ඇත්තටම මම ඒ එකම අහන්න ඔබගෙන් දැනගන්න කැමතියි ඔබගේ තියෙන මේ දක්ෂතාවයන් එක්කම පළපුරුද්දත් දක්ෂතාවයත් ඔක්කොම එකතු කරගෙන අපේ තරුණ මං හිතන්නේ දැන් ගොඩක් අය මෙහෙ වුණත් තරුණ අය හරි ගෑනු පිරිමි ભેදයකින් තොරව හරි කැමැත්තක් දක්වනවා මේ ඡායාරූප ශිල්පයට. පොඩ්ඩක් ඔබගේ දැනුමෙන් අපිට අවවාදයක් දෙන්න පුළුවන්ද? එකම දේ ඒ ඡායාරූප මේ ෆොටෝග්‍රැෆි කරනවා නම් ආසාව තියෙන්න ඕන නේද? කියන්නේ නිතරම කැමරා එක අරගෙන ෆොටෝ එකක් ගන්න හිතනවා නම් කැමරා එකක් තිබ්බත් හොඳයි කියලා හිතනවා නම් තමන්න මුදල් තියෙන්න ඕන. කැමරා එකක් විශාල කියන්නේ ප්‍රොෆෙෂනල් කැමරා එකක් ටිකක් තමිල අධිකයි. ඉතින් මම හිතන්නේ ඡායාරූප කරනවා නම් ඉස්සලා සල්ලි හොයාගෙන ඉන්න ඕන. මොකද සල්ලි හොයාගන්න ඕන කැමරා එකක් ගන්න. ඊට පස්සේ ශිල්පී ඉගෙන ගන්න ඕන හරි විදිහකට. මොකද අද අපි කැමරා එකක් ගත්තත් ඕන කෙනෙක්ට දැක්කම තේරෙනවා ප්‍රොෆෙෂනල් කැමරා එකක මෙනියුස් ගොඩාක් තියෙනවා, බටන්ස් ගොඩාක් තියෙනවා, ලෙන්සස් වර්ග විශාල 50ක් විතර තියෙනවා ලෙන්සස් එකකට එකක් වෙනස්. මේ දේවල් අපි දන්නේ නැතුව අපිට මේ ෆොටෝග්‍රැෆි හරියට කරන්න බෑ. ඕන කෙනෙක්ට අද පුළුවන් මොබයිල් ෆෝන් එකක් අරගෙන ඡායාරූපයක් ගන්න. ඉතින් ගොඩක් අය හිතනවා ඡායාරූප ගන්න එක හරි පහසුයි කියලා. ගන්න එක පහසුයි හරියට ඉගෙන ගත්තත්. ඒතකොට හරියට ඉගෙන ගත්තත් තමන් ඒක තමන්ට හොඳ ඇහැක් තියෙනවා නම් අර ගොඩක් අය කියනවානේ මේ කැමරා එක නෙමෙයි වැදගත් වෙන්නේ කැමරාව පිටිපස්ස හිට ගන්න මිනිස්සයා කියලා. ෆොටෝ එක ගන්න එක්කෙනා කියලා. ඒතර මේ සෙටින්ග්ස් හරියට කොහොමද ක්‍රමානුකූලව සකස් කරගන්නේ? ඡායාරූපයක් කොහොමද හරියට කම්පෝස් කරගන්නේ? මේ කම්පෝසින් කියන එක ඊටාම වැදගත් දෙයක්. කොහොමද මම ඔයාගේ ඔයාගේ පෝට්‍රේට් එකක් ගන්න කිව්වොත් එහෙනම් මට පැති ගණනාවකට ගිහිල්ලා ගන්න පුළුවන්. ඔයාගේ වම් පැත්තෙන්ද දකුණු පැත්තෙන්ද උඩින්ද පල්ලෙහාන්ද මට කැමරා එක කියන්නේ ප්ලේස් කරන්න පුළුවන්. මේ ප්ලේස් කරන තැන ඊටාම වැදගත් කැමරා එකකදී. දැන් අපි ගොඩක් වෙලාවට අපි ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේදී අපි කියනවා ඕනම ලොකේෂන් එකකට තියෙන එක ප්ලේස් එකයි කැමරාව තියන්න කියලා. මේ කැමරාව තියෙන කෝණය තමයි ඊටාම වැදගත් වෙන්නේ. ඒතර කෝණේ හරියට ඒක ට්‍රයිපෝඩ් එකක් තියලා හරිය තමන් හිට ගන්න තැන ඒක අපූර්වත්වයකින් කියන්නේ ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඒ ඡායාරූපය ගොඩක් මම හිතන්නේ සාර්ථක වෙනවා. ඡායාරූපයට මුණ දෙන මිනිසයා ගොඩක් අයට කියන අපෝ ඔයාගේ මුණ කැතයි. නැත්නම් එයා ලස්සනයි කියලා. නෑ ඕන මිනිස්සෙක් ලස්සනයි. අපි ඒක ගන්න විදිය තවත් අපිට ලස්සන කරගන්න පුළුවන් මේක හරියට ක්‍රමානුකූලව ඉගෙනගෙන කොහොමද අපි ලයිට් කරන්නේ? ඊට පස්සේ ඊළඟ තමයි
මම අද දකිනවා හුඟක් අය මේ Photoshop වලින් තමයි නැත්නම් මොකක් හරි මෘදුකාංකයකින් software එකකින් තමයි ෆොටෝ එක ඔක්කොම ගොඩ දාන්න හදන්නේ. කියන්නේ කම්ප්ලීට් කරන්න හදන්නේ. දැන් මම ගොඩක් වෙලාවට ගන්න ෆොටෝග්‍රාෆ් එක මම Photoshop වලින් හදන්න කියලා හිතාගෙන නෙමෙයි මම ගන්නෙ. එකපාර මම ගන්නවා මට ඒක Photoshop කරේ නැහැ කියලා මම ඒක අඩුවක් දකින්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට ගොඩක් අය මූණ සම්පූර්ණ ප්ලාස්ටික් වගේ හදනවා softwares දාලා. කියන්නේ සමහරවිට ඒ අපි ඉන්න ඇත්ත දකින්න පුද්ගලයා නෙමෙයි ඡායාරූපي ගත්තාම එයාගේ මූණ බටර් වගේ හරියට හිතා ගන්න බැරි විදියට මේකප් එකක් කරනවා මේ Photoshop වලින් හදන පුද්ගලයා. මං කියන්නේ මම මේ ක්‍රමයට ආස නැහැ. මං ආස ගොඩක් natural විදියට ගොඩක් candid shots වලට ඒ වගේ. ඉතින් සමහර අය කැමති නැහැ මගේ ස්ටයිල් එකට. සමහර අය කැමති මගේ ස්ටයිල් එකට. ඉතින් අපි හැමෝම එකම විදියකට මේ මොකක් කර දිහා බලන විදිය වෙනස්නේ. ඉතින් මම මගේ තැන ඉන්නවා. තව කෙනෙක් Photoshop වලින් ගොඩාක් ප්ලාස්ටික් වගේ මූණ හදලා කරනවා කියලා මම මේක කරන්න යන්නේ නැහැ. ඉතින් අපි හැමෝටම මොකක් හරි අනන්තතාවයක් තියෙනවා. ඉතින් මම හිතනවා මම software එකට වඩා මම ගන්න එක එකපාර හරියට ගන්නවා. Photoshop මම පාවිච්චි කරනවා. තව softwares මම ගණනාවක් පාවිච්චි කරනවා. හැබැයි මම හැමතිස්සෙම try කරන්නේ natural beauty එක තියාගන්න photograph එකේ. හොඳයි සාගර, ඇත්තරම ඉතාමත් වටිනා අදහස් කීපයක් ඔබ අපේ ප්‍රේක්ෂකයන්ට ලබා දුන්නා. යම් කිසි කෙනෙක් ඡායාරූප ශිල්පය ගැන හදාරන්න අදහසක් තියෙනවා නම් මම හිතන්නේ ඉතාමත් වටිනවායි අදහස්. ඉතින් දැන් හැම දෙයකම අවසානයක් තියෙනවනේ නේද? කතා බහ මම ඉතාමත් සතුටු වෙනවා ඔබත් එක්ක මේ වගේ සුහද පිළිසඳරකට අද එකතු වීම ගැන. ඉතින් දැන් මේ දවස්වල ඔබ ඇවිල්ලා ඉන්නේ ඔබගේ නැගණිය සමග තමයි ඉන්නේ නේද? පවුලේ විස්තර ගැන කතා කරොත්. මට ඉන්නේ අක්කයි නංගි, අක්කා ලංකාවේ. නංගි සුදාශී යාගේ හස්බන්ඩ් චමින්ද ඒ පුතත් එක්ක මෙල්බර්න් වල තමයි ඉන්නේ ඒගොල්ලෝ සවුත් මොරෑන් වල. ඉතින් මම ආපුවම මගේ රෙස්ට් හවුස් එක හැමදාම මම ඒගොල්ලන්ට පොඩ්ඩක් වද දෙනවා ඉඳලා හිටලා මාව අතන්ට ගෙනියන්න මෙතනට ගෙනියන්න කියලා. අදත් එහෙමයි වුනේ. උනේ නේද? ඉතින් නංගි මල්ලි මෙතන ඉන්න ඉස්සරහ පාදලා බලාගෙන මොනවද කතා කරන්න කියලා. ඉතින් අම්මයි තාත්තයි දෙන්නම රජයේ සේවකයෝ. මම විවාහකයි. මගේ වයිෆ් රිනීෂා, දුව ස්නේහා. වයිෆ් ගොඩක් ටැලන්ටඩ්, ගොඩක් ඉගෙනගෙන ජර්මනි ගිහිල්ලා අවුරුදු 9ක් ඉඳලා ලංකාවට ඇවිල්ලා මාත් එක්ක ලංකාවේ දුක් විඳිනවා. මේ දුව ඉගෙන ගන්නවා. එයා grade 6 සෙන්ට් බ්‍රිජට් එකට යන්නේ. එයා ගොඩක් මියුසිකල්, ඒ කියන්නේ සිං කරනවා, පියානෝ එක ප්ලේ කරනවා එහෙම. ගිපාර මාත් එක්ක වයිෆ් මගේ දුවයි දෙන්නම මෙල්බර්න් ආවා. මේ පාර මට කොහරි ඉස්කෝලේ වැඩ නිසා මට එක්කන් එන්න බැරි වුණා. ඉතින් එහෙම තමයි මගේ පවුල විස්තර. ඉතින් බොහොමත් රසවත් කතා බහක් එකතු වුණා. ඉතාමත් ලස්සන පවුලකින් ඔබ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා සාගර නැවත වරක් මෙල්බර්න් නගරයේදී අපි හමු වෙන්න. ඒක මම ඔබට සුබ ප්‍රාර්ථනා කරනවා. ඔබගේ ඉදිරි ජීවිතය කැමරා ශිල්පයත් සමග ඉදිරියට තවත් වර්ණවත් වෙන්න කියලා ඔබගේ ජීවිතය. නැවතත් අපි හමු වෙන තුරු ඔබට සමු දෙනවා. ආයිබෝන්. පොඩ්ඩක් සමු ගන්න දෙන්නේ නැහැ ඔයාට මම. මට නිමල්ටයි සුගිතටයි ස්තුති කරන්න ඕන. නිමල් මාත් එක්ක ජාතික රූපවාහිනී සෑහෙන කාලයක් සේවය කරා. thank you සුගිතා. thank you නිමල්. මට ආරාධනා කරාට මේ ප්‍රෝග්‍රෑම් එකට ගොඩක් ස්තුතියි. Now who is the dancing queen tonight? The queen can't wait. Play the right music, getting in is fine. I've come to look for a diamond. Anybody could be that guy. Night is young and the music's high. With a bit of rock music, getting in is fine. You come to look for a diamond. Yes, I have.
there, you turn them on. Your wife is there. Leave them burning and then you're gone. Looking out for another, anyone would do. I've come to look, to dance. And when you get that chance, boys, what happens? You are the dancing queen, young and sweet, only 17. Dancing queen, feel the beat of the tambourine, oh yeah. You can dance, you can drive, having the time of your life. Ooh, see that girl, watch that scene, singing the dancing queen. Singing the dancing queen. Singing the dancing queen. Singing the dancing queen. Thank you. Esta noche bailamos. Te doy toda mi vida. Quédate conmigo. Yeah. Tonight we dance. I live my life in your hands. We take the floor. Nothing is forbidden anymore. Don't let the world in outside. Don't let the moment go by. Nothing can stop us tonight. Bailamos. Let the rhythm take you over. Bailamos. Te quiero, amor mío. Bailamos. Let the rhythm take forever. Bailamos. Te quiero, amor mío. Te quiero. Tonight I'm yours. We can make it happen, I'm so sure. I won't let it go. There is something I think you should know. I won't be leaving your side. We're gonna dance through the night. I wanna reach for the stars. Bailamos. Let the rhythm take you over. Bailamos. Te quiero, amor mío. Bailamos. Wanna live the night forever. Bailamos. Te quiero, amor mío. Te quiero. Tonight we dance, oh, like no tomorrow, oh, if you will stay with me here. Te quiero, mi amor.